මේ ඔයාලා දකින්නේ ඉතාලියේ ටොස්කානා රීජන් එකේ සියනා නගරය. සියනා නගරය මධ්‍ය ඉතාලියේ තමයි තියෙන්නේ. සාමාන්‍යයෙන් අනිත් නගරවලට සාපේක්ෂව සියනා නගරය කියන්නේ කුඩා නගරයක්. මෙහි 53,000කට ආසන්න ජනගහනයක් තමයි වාසය කරන්නේ. මේ සියනා නගරය විශේෂයෙන්ම හඳුන්වන්නේ සංස්කෘතිමය ස්ථානයක් විදිහට. ඒකට හේතුව තමයි මෙහි විශේෂයෙන්ම ලෝක ප්‍රසිද්ධ පාලියෝ පැවැත්වෙනවා. ඒක පාලියෝ කියන්නේ අශ්ව රේස් එකක්. අවුරුද්දකට දෙවතාවක් මේ පාලියෝ නැත්තම් මේ අශ්ව රේස් තරඟය පවත්වනවා. ලෝකයේ විවිධ රටවලින් මේ අශ්ව රේස් එක නැත්තම් මේ මෙහි හඳුන්වන්නේ පාලියෝ කියලා. ඒක බලන්න පැමිණෙනවා. ඒ වගේම තමයි සියනා නගරය වාණිජමය කටයුතු සඳහා ප්‍රසිද්ධයි. ඒකට හේතුව තමයි ලෝකයේ පැරණිතම බැංකුව මෙහි පිහිටලා තියෙනවා. මොන්තේ දෙයි පාස්කි කියලා තමයි අපි ඒ බැංකුව හඳුන්වන්නේ. තව විශේෂයෙන්ම ඔයාලට මතක් කරනවා නම් සියනා නගරය කියන්නේ යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලාට විශේෂ නගරයක්. මොකද සියනා වල ගොඩාරියක්ම ඉන්නේ යුනිවර්සිටි ස්ටුඩන්ට්ස්ලා. ඒකට හේතුව තමයි සියනා ඇතුළත යුනිවර්සිටි ගොඩක්ම තියෙනවා. සියනා වල භාෂාව සඳහා විශේෂ වූ යුනිවර්සිටි තියෙනවා. එතකොට විවිධ උපාධි සඳහා වූ ඒ යුනිවර්සිටි තියෙනවා. ඉතින් ඉතාලියේ සියනා නගරය කියන්නේ කුඩා වුණත් බලන්න දේවල් කරන්න දේවල් තියෙන ලස්සනම නගරයක්. ඔයාලත් ඇවිල්ලා මේ ලස්සන විඳගන්න..